How are you my friends? හැමෝම හොඳින් ඉන්නව නේද? මම හිතනවා මගේ හැම යාළුවෙක්ම ගොඩක් හොඳින් නැති කියලා. ඉතින් මේ ලංකාවේ ලෝකේ තියෙන මේ කොරෝනා වසංගතයෙන් හින්දා මගේ හැම යාළුවෙක්ම ගොඩක් පරිස්සම් වෙන්න ඕනේ. ඉතින් ඒ වගේම අනිත් කට්ටියවත් ගොඩක් පරිස්සම් කරන්න ඕනේ. ඉතින් මම හිතනවා මගේ යාළුවෝ හැමෝම ගොඩක් හොඳින් නැති කියලා. ඉතින් අදත් වෙනද වගේ මගේ අලුත් පාඩම අරන් ආවා. ඉතින් අදත් අපි කරන ටෙලිෆෝන් conversations. ඉතින් ටෙලිෆෝන් එකකින් කොහොමද ඉංග්‍රීසි වලින් හරියට කතා කරන්නේ කියන එක. අලුත් යාළුවෙක් අද එකතු වෙනවා මොකද්ද කරන්න ඕනේ? අපේ මුල්ම පාඩමට යන්න. නැත්නම් එකපාරට මේක බැලුවා කියලා මගේ අලුත් යාළුවන්ට තේරෙන්නේ නැහැ කොහොමද මේ වැඩසටහන අපි කරන් යන්නේ කියලා. ඒ හැමදේම පල්ලෙහා description එකේ පිළිවෙලට මම දාලා තියෙනවා. ඉතින් ඔය මතක් කිරීම කළේ මගේ අලුත් යාළුවන්ට. ඒ කියන්නේ අද එකතු වෙන අලුත් යාළුවන්ට. ඉතින් ඒ වගේම තමන්ගේ පුංචි දුවට පුතාට ගෙදර ඉඳන් තමන්ටම ඉංග්‍රීසි කතන උගන්වන්න ඕන. ඒකට මගේ නගී කරන අනිත් channel එක තියෙනවා Real Start Kids කියන channel එක. අනිවාර්යෙන් මේ channel එකට ගිහිල්ලා තමන්ගේ පුංචි දුවට පුතාට ගෙදර ඉඳන්ම ඉංග්‍රීසි කතන උගන්වන්න පුළුවන්. ඉතින් ඔය මතක් කිරීම කළේ මගේ හැම යාළුවෙක්ටම ඒ වගේම අද එකතු වෙන මගේ අලුත් යාළුවන්ට. එහෙනම් දැන් බලමු මොනවද අද අපිට ඉගෙන ගන්න තියෙන අලුත් දේවල් ටික කියලා. බලමු එහෙනම් මොකක්ද අපිට මුලින්ම ඉගෙන ගන්න තියෙන්නේ කියලා. මුලින්ම තියෙන්නේ can you hear me now? Can you hear me now? ඔයාට දැන් මාව ඇහෙනවද? ඉතින් මේක ගොඩක් සරලයි. ඉතින් අද පොඩ්ඩක් හුලං වැඩි. ඉතින් මගේ යාළුවන්ට ඇහෙනවා කියලා මම හිතනවා. ඇහෙන්නේ නැත්නම් ආපහු සැරයක් වීඩියෝ එක බලන්න. නැත්නම් මොනවා හරි අපහැදිලි දෙයක් තියෙනවා නම් අනිවාර්යයෙන්ම මට කෝල් එකක් දීලා අහන්න පුළුවන්. ඉතින් මගේ නම්බර එක තියෙනවා 071 46 43 42 4 071 4643 424. ඉතින් ওই නම්බර එකකින් විතරයි මාව සම්බන්ධ කරගන්න පුළුවන්. ওই නම්බර එකට කතා කරලා මගෙන් ඕනම දෙයක්, ඒ කියන්නේ මේ පාඩම් මාලාවන්ට සම්බන්ධ ඕනම දෙයක් අහගන්න පුළුවන්. බලන්නකෝ අපෝ can you hear me now? Can you hear me now? දැන් ඔයාට මාව ඇහෙනවද? ඉතින් ටෙලිෆෝන් එකෙන් කාත් එක්ක හරි කතා කරන ටෙලිෆෝන් එකෙන්ම වෙන්න ඕනේ නෑ මේ. ඉතින් නිකන් හරි කතා කරනකොට ඔයාට අහන්න පුළුවන්. දැන් ඔයාට මාව ඇහෙනවද? Can you hear me now? මම හිතනවා ඔක තේරෙන්නේ නැති කියලා. බලමු එහෙනම් ඊළඟ එක. You are breaking up. You are breaking up. ඉතින් මෙන්න මෙහෙම දෙයක් තමයි මේකෙන් කියවෙන්නේ. ඔයා කාට හරි කතා කරනවා. ඉතින් ඒ ටෙලිෆෝන් ලයින් එක එච්චරම හොඳ නැහැ. ඒ කියන්නේ පැහැදිලි නැහැ, ක්ලියර් නැහැ. ඉතින් අන්න ඒ වගේ වෙලාවට ඔයාලට කියන්න පුළුවන් you are breaking up. You are breaking up. ඒ කියන්නේ අර ලයින් එක කැඩි වගේ ඇහෙන්නේ. කියන්නේ ඇහෙනවා අපහු නැති වෙනවා. අන්න ඒ වගේ තැන්වලදී ඔයාලට කියන්න පුළුවන්. නැත්තම් මෙහෙම කියන්නත් පුළුවන්. Your line is breaking up. Your line is breaking up. Your line is breaking up කියන්න පුළුවන්. නැත්තම් සරලව මෙහෙම කියන්න පුළුවන්. You are breaking up. ඔයාව පැහැදිලිව ඇහෙන්නේ නැහැ. තේරුණා නේද? You are breaking up. ඉතින් ඔයාට අනිත් කෙනාට ඔහොම කියන්න පුළුවන්. ටෙලිෆෝන් ලයින් එකේ මොන හරි ප්‍රශ්නයක් නම් නැත්තම් එයාව හරියට ඇහෙන්නේ නැත්තම් ඒ පැත්ත ഘോഷාකාරී නම් ඒ කියන්නේ හරි too noisy නම් ඉතින් ඔයාට කියන්න පුළුවන් you are breaking up. හරියට ඇහෙන්නේ නැහැ කියන අදහස. තේරුණා නේද? බලමු එහෙනම් ඊළඟ එක. ඊළඟට තියෙන්නේ would you mind repeating that? Would you mind repeating that? මේ would you mind කියන එක මම මීට කලින් ඕන තරම් මගේ යාළුවන්ට කියලා දීලා තියෙනවා. ඉතින් අපි අර සාමාන්‍යයෙන් කියන්නේ අනේ තරහ නැතුව ආපහු ඒක කියන්න පුළුවන්ද? අනේ තරහ නැතුව මට ඒක දෙන්න පුළුවන්ද? අනේ තරහ නැතුව ආපහු ඒ දේ මට නැවත කියන්න පුළුවන්ද? ඉතින් අන්න ඒ වගේ දේ තමයි මේ would you mind කියන්නේ. ඉතින් මෙන්න මේක ඒ වගේ අවස්ථාවකදී අපිට පාවිච්චි කරන්න පුළුවන්. would you mind? දැන් මේකේ තියෙන්නේ would you mind repeating that? would you mind repeating? would you mind repeat that නෙමෙයි. would you mind repeating that? would you mind repeating that? අනේ තරහ නැතුව ඒක ආපහු කියන්න පුළුවන්ද? ආපහු repeat කරන්න පුළුවන්ද? නැවත කියන්න පුළුවන්ද? would you mind repeating that? තේරුණා නේද? would you mind කියලා දාලා ඔයාට ඕන දෙයක් එහෙම කියන්න පුළුවන්. අර නිකන් සාමාන්‍යයෙන් කියන්නේ අනේ තරහ නැතුව මට ආපහු ඒක කියන්න පුළුවන්ද? අනේ තරහ නැතුව මාත් එක්ක යන්න එන්න පුළුවන්ද? අන්න ඒ වගේ දෙයක් මේ would you mind කියන එක. right. would you mind repeating that? තේරුණා නේද? බලමු එහෙනම් ඊළඟ එක මොකද්ද කියලා. I can't hear you clearly. I can't hear you clearly. ඉතින් මම කලින් පාඩම් වලත් කියලා දුන්නා කොහොමද දෙයක් ඇහෙන්නේ නැහැ. එයා කියන දේ හරියට ඇහෙන්නේ නැහැ. ඉතින් අන්න ඒ වගේ දෙයක් කියන්නේ මෙන්න මේක පාවිච්චි කරන්න පුළුවන්. ඒ වගේ දෙයක් කියන්න මේක පාවිච්චි කරන්න පුළුවන්. I can't hear you clearly. I can't hear you clearly. ඔයා මට පැහැදිලිව ඇහෙන්නේ නැහැ. I can't hear you properly. ඔයාව හොඳින් මට ඇහෙන්නේ නැහැ. I can't hear you clearly. ඔයාව පැහැදිලිව මට ඇහෙන්නේ නැහැ. මම හිතනවා මොකක්ද තේරෙන්නේ නැති කියලා. බලමු එහෙනම් ඊළඟ එක මොකද්ද කියලා. Sorry, I'm having a little trouble hearing. I can't hear you clearly. ඉස්සෙල්ලා වාක්‍ය තිබ්බනේ. ඉතින් අන්න ඒ වගේම දෙයක් තමයි මෙතන කියන්නේ ටිකක් දිගට ලස්සනට කියන්නේ. කොහොමද කියන්නේ? Sorry, මට සමා වෙන්න. I'm having මට තියෙනවා කියන අදහස. I'm having a little trouble පොඩි ප්‍රශ්නයක්. මොකද? hearing ඇහිීමේ. මට මේ පොඩි ඇහිීමේ ප්‍රශ්නයක් තියෙනවා. ඒ කියන්නේ මේ වගේ කන්න ඇහෙන්නේ නැහැ කියන එක නෙමෙයි. ඒ කියන්නේ එයා කියන දේ හරියට ඇහෙන්නේ නැහැ. ඒකට කියන්න පුළුවන් මට මේ පොඩි මේ ඇහෙන්නේ නැති ප්‍රශ්නයක් තියෙනවා. ඒ කියන්නේ එයාගේ ලයින් එක ප්‍රශ්නයක් එක්ක එයා කියන දේ හරියට ඇහෙන්නේ නැහැ. එයාගේ පැත්ත ഘോഷාකාරී noisy. ඉතින් අන්න ඒ වගේ අදහසක් එන්නේ. I'm having a little trouble hearing. I'm having a little trouble hearing. ඇසීමේ පොඩි ප්‍රශ්නයක් තියෙනවා කියන එක. Sorry, I'm having a little trouble hearing. ඇසීමේ පොඩි ගැටලුවක් තියෙනවා කියන අදහස. තේරුණා නේද? බලමු එහෙනම් ඊළඟ එක මොකද්ද කියලා. No problem. කිසි ප්‍රශ්නයක් නැහැ. No problem Dilan. No problem Dilan. Dilan කිසි ප්‍රශ්නයක් නැහැ. No problem Asheen. කිසි ප්‍රශ්නයක් නැහැ Asheen. No problem Dilan.
I'll call you back a little later. I'll call you back a little later. මොකද තියෙන්නේ? I'll call you back. I will කියන එක. I'll call you back a little later. පොඩි වෙලාවකින් මම ඔයාලට කතා කරන්න. I'll call you back a little later. පොඩි වෙලාවකින් පස්සේ මම ඔයාලට කතා කරන්න. I'll call you back later කියන්නත් පුළුවන්, no problem. ඉතින් මේකත් ඉගෙන ගන්න. I'll call you back a little later. චූටි වෙලාවකින් මම ඔයාලට කතා කරන්න. තේරුණා නේද? I'll call you back a little later. මම හිතනවා ඔකත් හොඳටම තේරෙන්නේ නැති කියලා. බලමු එහෙනම් ඊළඟ එක මොකද්ද කියලා. ඊළඟට තියෙන්නේ thank you for your understanding. Thank you for your understanding. Understanding කියන්නේ මොකද්ද? මේ තේරුම් ගැනීම කියන අදහස. ඉතින් ඔයාලට මම මොනවා හරි දෙයක් ටෙලිෆෝන් එකකින් වෙන්න පුළුවන්, නැත්නම් වෙන විදිහකට වෙන්න පුළුවන්. ඔයාලට කියනවා මගේ මොකක් හරි ප්‍රශ්නයක්. ඊට පස්සේ ඔයා හොඳට අහන් ඉඳලා ඒකට මට ගොඩාක් සහයෝගයක් දක්වන. මෙහෙමයි. ඔව් ඇත්තනේ කියන්නේ. මේ ප්‍රශ්නේ මට තේරෙනවා. අන්න ඒ වගේ. ඊට පස්සේ මට කියන්න පුළුවන් අනේ ඔයා තේරුම් ගත්තට ගොඩක් ස්තුතියි. ඔයාගේ තේරුම් ගැනීමට ගොඩක් ස්තුතියි. ඔයා තේරුම් ගත්තට ගොඩක් ස්තුතියි කියන අදහස තේරුණා නේද? බලන්නකෝ. Thank you for your understanding. ඔයාගේ තේරුම් ගැනීමට ස්තුතියි කියන අදහස. Thank you for your understanding. තේරුණා නේද? බලමු එහෙනම් ඊළඟ එක මොකද්ද කියලා. Can you hear me better now? Can you hear me better now? ඉතින් ඉස්සෙල්ලා කිව්වා I can't hear you clearly. ඒ කියන්නේ මට ඔයාව පැහැදිලිව ඇහෙන්නේ නැහැ. ඊට පස්සේ ටික වෙලාවකින් හොඳට මොකක් හරි සිග්නල් තියෙන තැනකට ගිහිල්ලා හරි ලයින් එක දැන් ඕකේ නේද? ඔයාට අහන්න පුළුවන්. Can you hear me better now? මේකේ තියෙන මොකද්ද? Can you hear me better now? Can you hear me better now? ඔයාට මාව දැන් හොඳින් ඇහෙනවද? හොඳට මාව ඇහෙනවද? දැන් හරියද? දැන් මාව හොඳට ඇහෙනවද? තේරෙනවද? Can you hear me better now? Can you hear me better now? මම හිතනවා ඔක තේරෙන්නේ නැති කියලා. බලමු එහෙනම් ඊළඟ එක මොකද්ද කියලා. Yes, I can hear you fine now. Yes, I can hear you fine now. මේ මට ඔයාව හොඳින් ඇහෙනවා කියන අදහස. Yes, I can hear you. මට ඔයාව ඇහෙනවා. I can hear you fine now. මට ඔයාව හොඳට ඇහෙනවා. හොඳින් ඇහෙනවා. I'm fine කියන්නේ මම හොඳින් කියන්නේ අන්නේ fine එකම තමයි මේ තියෙන්නේ. හොඳින් කියන අදහස. I can hear you fine now. Yes, I can hear you fine now. තේරුණා නේද? නෑ මට ඔයාව හොඳට ඇහෙන්නේ නෑ. No, I can't hear you properly. අන්න එහෙම කියන්න පුළුවන්. මට ඔයාව පැහැදිලිව ඇහෙන්නේ නැහැ. No, I can't hear you clearly. ඉතින් අන්න ඒ විදිහට කියන්න පුළුවන්. දැන් මෙතන තියෙන්නේ Yes, I can hear you fine now. බලමු එහෙනම් අන්තිම වාක්‍යය මොකද්ද කියලා. අන්තිමට තියෙන්නේ I didn't catch what you said. ලස්සන වාක්‍යයක් ලස්සනට හරියට මේක ඉගෙන ගන්න. I didn't catch what you said. I didn't catch what you said. ඉතින් ටෙලිෆෝන් එකකින් වෙන්න පුළුවන්, නැත්නම් වෙන විදිහකට වෙන්න පුළුවන්. කවුරු හරි ඔයාට දෙයක් කියනවා. ඔයාට ඒක තේරෙන්නේ නැහැ කියන දේ. හරියට ඇහෙන්නෙත් නැහැ, තේරෙන්නෙත් නැහැ. ඉතින් සරලවම ඔයාට ඒක තේරෙන්නේ නැහැ. එතකොට ඔයාට කියන්න පුළුවන් I didn't catch. මේ catch කියන්නේ අල්ලනවා කියන අදහස. නමුත් මෙතනදී කියන්නේ මේ අර තේරුනේ නැහැ කියන අදහස. දැන් මෙතන තියෙන්නේ I didn't catch මට තේරුනේ නැහැ. What you said. ඔයා කියපු දේ I didn't catch what you said. ඔයා කියපු දේ I didn't catch මට තේරුනේ නැහැ කියන අදහස. තේරුණා නේද? I didn't catch what you said. ඒක ලස්සනට හරියට ඉගෙන ගන්න ඕනේ. මේක ගොඩක් වෙලාවට ඔයාට වැදගත් වෙන වාක්‍යයක්. දැන් මේ I didn't catch කියන එක මෙන්න මේ වගේ තැන්වලදීත් use කරන්න පුළුවන්. ඔයාට කවුරු හරි දෙයක් කියන එක හරියට පැහැදිලිව ඇහෙන්නේ නැහැ. එතකොට ඔයාට ඒක හරියට අල්ලගන්න බෑ. කියන්නේ ඔයාට ඒක හරියට තේරුම් ගන්න බෑ. එතකොට කියන්න පුළුවන් I didn't catch you. I didn't catch what you said. I didn't catch what you said. ඔයා කියපු දේ මට තේරුන්නේ නැහැ. මට ඇහුනේ නැහැ. කියන්නේ ඇහෙන්නේ නැහැ කියන තේරුම් ගන්න බෑ කියන අදහසනේ. ඉතින් අන්න ඒ වගේ අවස්ථාවලදී මේක පාවිච්චි කරන්න පුළුවන්. I didn't catch what you said. ඔයා කියපු දේ මට තේරුනේ නැහැ. ඉතින් මම හිතනවා මේ අද කරපු හැම වාක්‍යයක්ම හැම ප්‍රශ්නයක්ම හොඳට මගේ යාළුවන්ට තේරෙන්නේ නැති කියලා. ඉතින් මේවල මොනවා හරි ගැටලුවක් තියෙනවා නම් අනිවාර්යයෙන්ම මගේ නම්බරයකට කතා කරලා අහන්න ඕනේ. ඉතින් මේවා ඉගෙන ගන්න එකම ක්‍රමය තමයි මේවා සද්දෙන් කට ඇරලා කතා කරන්න ඕනේ කියන එක. මේ වීඩියෝ එක බලලා නිකන් ඉඳලා නම් මදි. මම මේ වීඩියෝස් ඔක්කොම බැලුවා. මේ රියල් ස්ටාර්ට් එකේ හැම වීඩියෝ එකක්ම මම බලලා තියෙනවා. එහෙම ගොඩාක් කට්ටිය මට කියනවා හැබැයි එයාලා කතා කරන්න ගියාම මම කියනවා චුට්ටක් එහෙනම් අපි ඉංග්‍රීසි වලින් කතා කරමුද? එහෙම කිව්වහම අනේ පස්සේ දවසක කතා කරමු. නෑ ඒක නෙමෙයි වෙන්න ඕනේ. ඔයා පුළුවන් විදිහට සද්ද දාලා මේව කතා කරන්න. ඉතින් මේවා මේ ප්‍රැක්ටිස් කරනකොට වැරදුනාට කිසිම ප්‍රශ්නයක් නෑ. එකම දේ වෙන්න ඕනේ කට ඇරලා සද්දෙන් කතා කරන්න. ඉතින් ගිය අවුරුද්දේ මගේ ස්පෝකන් ඉංග්‍රීසි අවුරුද්දෙන් ඉගෙන ගනිමු කියන පාඩම් මාලාවේ පළවෙනි පාඩමේ ඉඳලා 25 වෙනි පාඩම වෙනකන් හරියට කාට හරි ප්‍රැක්ටිස් කරන්න පුළුවන් නම් ඉතින් මේ බේසික් එක ඉංග්‍රීසි වල බේසික් එක කියන්නේ මේ ඉංග්‍රීසි කතා කරනකොට අපිට ඕන වෙන දේවල් කියන්නේ බේසික් දේවල් ටික හොඳට අල්ල ගන්න පුළුවන්. ඉතින් කරන්න ඕන එකම දේ මොකද්ද? හොඳට කට ඇරලා කතා කරන්න. නිකන් මේ හිමින් මේ වීඩියෝ එක බලලා මේ හිතින් කිව්වා කියලා මේව හරියන්නේ නැහැ. කට ඇරලා ෆුල් වොලියුම් දාලා තමයි මේව ප්‍රැක්ටිස් කරන්න ඕනේ. ඉතින් මම හිතනවා මේ අද කියලා දුන්න දේවල් ඒ වගේම දැන් මම කියපු දේවල් හොඳට මගේ යාළුවෝ ගොළුවට යන්නේ නැති කියලා. ඉක්මනින් අපි ඊළඟ පාඩමෙන් හම්බ වෙමු. හැබැයි ඊළඟ පාඩමෙන් හම්බ වෙනකන් මගේ හැම යාළුවෙක්ම වෙනදටත් වැඩිය ගොඩක් පරිස්සමෙන් ඉන්න ඕනේ.